බඩගින්නට එක එක්කිනාට අත පාලා මේ පසළොස්වක පෝය දවසේ ඉඳලා මීළඟ පසළොස්වක පෝය දවස වෙනකන් පුරා මාසයක් අභිනත ප්‍රකාශ් ඉදිරිපත් කිරීමක්. ශ්‍රී ලාංකීය සිනමා අතික්‍රමණය කරමින් මෙරට සිනමා ක්ෂේත්‍රයට නව මුහුණුවරකි. ඔය මිල් එකට පුන්නක්කු ගෝනියක් හරි ගෙනියන්න වෙන්නේ හෙලිකොප්ටරයකින් තමයි. වික්ටර් මහත්තයා අපිට කොලේ වහලා ගේම් එක වින් කරන්න හදන්නේ. ෆේස් ටු ෆේස් ගහගෙන බලමු. ෆේස් ටු ෆේස් ටූත් පේස්ට් වුණා. සංසාරෙන් සමුගන්නා තුරු මතුදා ආසයි හැමදාමත් පසුපස රැඳිලා. ශ්‍රුති ප්‍රභා අධ්‍යක්ෂණයක්. අයියේ, can I help me? උඹලා අපේ එකෙක්ගෙම ගුටි කාලා අපෙන්ම උදව් ඉල්ලන්න උඹලාට ලැජ්ජ නැද්ද? ඒ අයියලගේ කෙනෙක්ද? ඒ අපේ කෙනෙක් තමයි යකෝ. යකෝ දැන් කුණු ලොරි එන වෙලාව මේක උඩට ගනින්න නැත්තම් කුණු ලොරියත් එක්ක යන්න වෙන්නේ. මගේ ආත්මේ කුඩු අයියෝ මේ මොක දාලා වාපල්ලා. එතකොට අර කෙල්ල කවුද? මගේ ගර්ල්ෆ්‍රෙන්ඩ් සර්. මොනවා? My God, මං මෝඩියෙක්. ඔයා CID officer කෙනෙක් නේද? මට කේන්ති. මාව නිකන් පිච්චෙනවා වගේ. සේයාවි මං සනසින ගනා පායයි රැස් සේදුනා දැසේ ඔබේ රුව පාරණ. ක්ෂේත්‍රීය ප්‍රවීණයන් රැසකගෙන් නිම වූ දැවැන්ත නිර්මාණයක්. මවගේ ජීවිතය වෙනුවෙන් සියලු දේ අතහැර අභියෝග සමග පොරබදින අපේ කාලේ තරුණයෙක්. එකපාරක් හිඟබනට දුන්න දෙයක් රිටර්න් කරන්නේ නෑ මහත්තයා. දෙනකොටම මං හිතුවා කොහොම හරි ඉල්ලා ගන්න එන්න වෙයි කියලා. චොක්ලටි ෆිල්ම් ෆැක්ටරි නිෂ්පාදනයෙන්. පෙබරවාරි 6 සිට EAP ප්‍රදර්ශක මණ්ඩලය ඇතුළු දිවයින පුරා සිනමා ශාලාවලදී..